Good morning ඔක්කොටම අද මම කරන්න යන්නේ Traxxas velineon brushless mode එක කොහොමද rebuild කරන්නේ සහ කොහොමද clean කරගන්නේ කියලා. මේක ඇත්තටම මගේ Traxxas slash එකේ motor එක. අපිට පටන් ගමු. මුලින්ම ඔයාලා මේ cap එක අයින් කරගන්න plastic cap එක. මම flat එකක් කරන් මේ විදිහට අයින් කරගන්න ඕනේ. ඊට පස්සේ ඔයාලට පේන ඇති මේ විදිහට නට් හතරක් තියෙනවා. ඊට අයින් කරගන්න ඕනේ. ඒ ටික ගලව ගන්න ඕනේ. ඊට පස්සේ මේ end cap එක ගලව ගන්න ඕනේ. මේ විදිහට තමයි එන්නේ cap එක. අල්පේනදී මේ විදිහට තමයි අතර තියෙන්නේ. ඊට පස්සේ අපි මේකේ කොලම් එක ගලව ගන්න ඕනේ. quality mage brush bush එක මේ විදිහට තමයි එන්නේ අල්පේනදී මේ ගොඩක් ජරාව තියෙනවා. මේකේ repair kit එකක් එනවා. මං repair kit එක දාන්නේ මොකද මගේ bearing කිසි ප්‍රශ්නයක් නැති හින්දා මම full clean එකක් දාලා දාන්නේ. ඔයාලා repair kit එක කරනවා නම් link එක bio එකේ තියෙනවා. ඒකෙන් බලන්න පුළුවන් repair kit එක. මේ repair එක කරනවා නම් ඔයාලට ගන්න තියෙන්නේ මේ cap එකේ මෙතන ඉස්සරහයි bearing එකක් තියෙනවා. ඒක මාරු ගන්නයි මං ඉස්සෙල්ලා ගලපු මේ brush brush එක දාන්නයි. ඔයාලා bearing ගලවනවා නම් ඔයාලා ගන්න තියෙන්නේ සාමාන්‍ය RC වලට හම්බෙන මේ tool එක. පොඩි තට්ටුවක් දාන්න. මේ විදිහට brush එක ගලව ගන්න පුළුවන්. ඒ වගේම මේකෙත් මේ විදිහට මේක තියලා මේ brush එක ගලව ගන්න පුළුවන්. මගේ නම් එහෙනම් brush එක ප්ලේ කරන්න මම full clean කරලා ආයෙ දානවා brush එක. මම brush එක sorry bearing එක. ඒ වගේම මේ brush එකත් repair kit එක එනවා. මගේ repair kit එක නැති හින්දා මම මේක clean කරලා දානවා. ඔයාලට මේක ඔක්කොම clean කරගන්න පුළුවන් motor clean lube spray එකක් තියෙනවා නම් නැත්නම් normal විදියට රෙදි කැලෙන් එක පියලා දාන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලා ගන්න ඕනේ අලුතෙන් ආයෙ bearing එක ඇතුළට දානකොට normal විදිහට bearing එක මේ විදිහට දාලා පොඩ්ඩක් center කරගන්න. ඊට පස්සේ මෙයාගේ ටෙත් දිග tool එකක් කරන් center විදිහට තියාගෙන පොඩි ටැප් එකක් සමාන්තර විදිහට යන්න ඕනේ. පැත්ත ගැලුණොත් වැඩි ප්‍රශ්නයක් වෙනවා.
ඊට පස්සේ ඔයාලා ගන්න ඕනේ මේකට බෑරින් එක දාගන්න එක. මේක normal විදිහට මේ විදිහට තියලා ප්‍රෙස් කරන යනවා. ඒත් හරියටම ගිහිල්ලා නැහැ. මේකට හොඳම පොඩි ලී කැල්ලක් තියලා ඒක උඩින් ගහන එක. ඉතින් මම මේක පොඩි ලී කැල්ලක් තියලා පොඩි කොලම් එක දාගන්න. මතක තුව මෙතන තිබ්බ බ්‍රෂ් බුෂ් එක දාගන්න ඕනේ. මේ විදියට. දැන් ගන්න තියෙන්නේ පරිස්සමෙන් මේක ඇතුළට දානකොට එකපාරට මැග්නට් එක ඇදලා යනවා. ඇඟිල්ලක් එහෙම වෙන්න පුළුවන්. මේ හින්දා පරිස්සමෙන් මේ විදිහට හිමීට දාගන්න ඕනේ. බුෂ් එක පොඩ්ඩක් ඉස්සරහ කරලා normal විදිහට මේක ඇතුළට දාගන්න තියෙන්නේ. හරියට බලන්න ඕනේ සෙන්ටර් වෙනවද කියලා මේ එන තව් වලට. හොඳට හරි ගියා. ඉතින් අන්තිමට ඉදිරි කැප් එක දාගන්න. ඉතින් මේ විදිහට තමයි brushless motor repair කරගන්නේ සහ clean කරගන්නේ. Thank you.